සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. කලින් වීඩියෝ එකේදී අපි කතා කරා canva වීඩියෝ එඩිටර් එකෙන් කොහොමද එඩිට් කරන්නේ කියලා. ඉතින් අපි අද මේ වීඩියෝ එකෙන් බලමු කොහොමද canva වීඩියෝ එඩිටර් එක 2024 අලුත් අප්ඩේට් එකෙන් පස්සේ වෙනස් වෙලා තියෙන්නේ කියලා. කලින් වීඩියෝ එක බැලුවේ නැත්නම් මේ උඩින් වැටෙන කාඩ් එක ඔබලා ඒකත් ගිහින් බලන්න. වීඩියෝ එක බලලා subscribe කරලා like කරලා comment කරලා තව කෙනෙකුට බලන්න share කරන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එක පටන් ගමු. අපි බලමු මේකේ අලුත් අප්ඩේට් එකේ මෙන්න මෙතන new home page එක අප්ඩේට් වෙලා තියෙනවා. මෙන්න මෙතන drop home කියලා අලුත් home page එකට feature එකක් ඇවිල්ලා තියෙනවා. මේකේ home page එකේ අලුත් අප්ඩේට් එකේ navigation එක එහෙම හොඳටම හොඳයි. අපි කලින් කරපු projects එහෙම මෙන්න මෙතන පෙන්වනවා. අපිට ඊට පස්සේ මේ design panel එක අලුත් වෙලා තියෙනවා. අපිට මේ අලුතෙන් projects එහෙම අලුතෙන් නෙමෙයි ඒක කලින් තිබ්බා. ඒ වුණාට මේක අප්ඩේට් වෙලා තියෙනවා. අලුත් navigation නුත් තියෙනවා. අපිට මෙතන trash අපි delete කරපු projects එකෙන් බලා ගන්න පුළුවන්. අපිට මෙතන recent designs අපි කලින් කරපු projects උත් බලා ගන්න පුළුවන්. ඊළඟට මේ templates. දැන් templates 10000කට වැඩිය මම හිතනවා. ඒ ගානට වඩා templates තියෙනවා. අපිට ඒ නිසා templates තියෙනවා, business වලට වෙනම templates තියෙනවා, social media වලට වෙනම templates තියෙනවා. social media වල වෙනමක් තියෙනවා, Instagram post, Instagram, Facebook post, Facebook covers, Facebook ads, your story, TikTok ඒ වගේ. ඊට පස්සේ educational templates තියෙනවා. මේ වගේ. ඊට පස්සේ අපේ subjects English, arts, maths ඒ වගේ ඒවා තියෙනවා. ඊට පස්සේ grade තියෙනවා. අපිට grade 1, grade 2, grade එහෙම තියෙනවා. ඊට පස්සේ resource type කියලා තියෙනවා, lessons ඒ වගේ template උත් තියෙනවා. ඊට පස්සේ video template, මේ marketing template තියෙනවා. video template තියෙනවා. ඔය වගේ template ගොඩක් තියෙනවා මේ canva අලුත් update එකේ. තව cards and invitations වගේ templates තියෙනවා, print products තියෙනවා ගොඩක්. print products, documents and office, photos and gifts, marketing materials වගේ ගොඩක් දේවල් තියෙනවා. තව මේ අලුතෙන් මේ brand kits අපිට අලුතෙන් brand kits හදාගන්නත් පුළුවන්. අපිට brand kits දාගන්නත් පුළුවන්. අපිට මේ brand templates උත් තියෙනවා. තව brand controls තියෙනවා. අපි මේ apps වලට ගිහින් බලමු මොනවද තියෙන්නේ කියලා. අපිට trending apps එහෙම බලා ගන්න පුළුවන්. Amazon ads, ID, AI ඒ වගේ තියෙනවා. screen ඒ වගේ මේ typecrafts එහෙම ගොඩක්ම වැදගත්. ඔය අපි වීඩියෝ කරනකොට එහෙම ඔය logo designing වලදී එහෙම මේ typecrafts කියන app එක ගොඩක්ම වැදගත් වෙනවා. තව මේ copy crop කියලා තියෙනවා. ඒක ගොඩක්ම වැදගත් වෙන මේ tracker කියන එකයි. මේ අලුතෙන්ම OpenAI දෙන මේව කරන්න පුළුවන් අපිට. තව අලුතෙන්ම මේ canva එකට අලුතෙන්ම ආපු මේ මෙන්න මේ dream lab කියන එක අපිට ගොඩක් වැදගත්. මේක leonardo.ai වගේ canva version එක බලන්න අපිට AI වලින් ඕන ෆොටෝ එකක් ඩිසයින් එකක් ගන්න පුළුවන්. මම මෙතන ගහනවා අපි ගමු ට්‍රක් කියලා. ඔය බලන්න අපිට ට්‍රක්ස් ගොඩක් තියෙනවා. අපිට මේකෙන් resolution එක හදන්න පුළුවන්. මම
මේකම තියෙනවා බලන්න ට්‍රක්ස් කිව්වම ගොඩක් ඒවා එනවා මේ අපි දැන් බලමු ආර්ට් බෝඩ් වල මොකද්ද වෙනස් වෙලා තියෙන්නේ කියලා මෙතන අපිට ආර්ට් බෝඩ්ස් ගොඩක් බලා ගන්න පුළුවන් අපි දැන් මේ ඩිසයින් පැනල් එක බලමු අපිට ඩොක්ස් වයිට් බෝඩ්ස් ප්‍රසන්ටේෂන් සෝෂල් මීඩියා වගේ වෙන වෙනම තියෙනවා අපිට දැන් මේ කස්ටමයිස් කරගන්න පුළුවන් මේ සයිස් එක අපිට මේකට අප්ලෝඩ් කරන්න පුළුවන් මෝඩ් තියෙනවා මෝ වලින් අපිට පොපියුලර් ආර්ට් බෝඩ් සයිස් එකම තියෙනවා මම මේ මෙන්න එක දානවා ඊට පස්සේ අපි බලමු මේ අපිට මේ දැන් ඩ්‍රෝ කරන්න තියෙනවා පොඩ අප්ඩේට් වෙලා තියෙනවා දැන් අර සොෆ්ට් එකට යනවා හරිම ස්මූත් ඉරේසර් එකේම හොඳට හොඳයි අපිට කලර් එක මාරු කරන්න පුළුවන් ඔය වගේ අපිට ඔක්කොම සිලෙක්ට් කරලා ඩිලීට් කරන්නත් පුළුවන් අපි අප්ලෝඩ්ස් වලට ගියාම අපිට අලුතෙන් ඉන්ටර්ෆේස් එකක් ඇවිල්ලා තිනවා ටෙක්ස්ට් වලත් අපිට වැඩ කැල් දාන්න පුළුවන් මේ මැජික් රයිට් කියලා එකක් තියෙනවා මම ඒක try කරේ නෑ මම මැජික් රයිට් ගැනත් අද ඉදිරියේදී වීඩියෝ එකක් ගෙන කරන් බලන්න ඊට පස්සේ මේ එලිමන්ට්ස් වල අපිට ගොඩක් දේවල් ඇවිල්ලා තියෙනවා මෙන්න මේ මොකප්ස් එන්න ගොඩක් ඇවිල්ලා තියෙනවා දැන් මේ අලුත් අප්ඩේට් එකේ ඔය අපිට computers frames homes and living packaging ඒ වගේ ගොඩක් මොකප්ස් ඇවිල්ලා තියෙනවා අපිට තව background remove කරන්නත් පුළුවන් මේකේ අපි අලුතෙන් ආපු templates එහෙම තියෙනවා අපි template එකක් දාලා බලමු අපිට මේ මෙතන editing panel එකක් තියෙනවා අපි මෙන්න France කියන එක දාලා බලමු හරිම ලස්සන ටෙම්ප්ලේට්ස් ගොඩක් ඇවිල්ලා තියෙනවා එනවා අපිට තව මේ ලේසි කරන්න වෙන එතන තව පැනල්ස් ටිකක් ඇවිල්ලා තියෙනවා මේ වගේ අපිට මේ Canva වල අලුත් AI තියෙනවා අපිට මේ Hey Gen AI avatars Hello Q-Art වගේ Muff AI Mojo AI avatars by Neiro AI sound draw වගේ AI ගොඩක් බලා ගන්න පුළුවන් මේකට open AI ඇවිල්ලා තියෙනවා